වණක්කම්, ආයුබෝවන්. මම ආවිලා ජනක මාල්පත් මහත්තයාට මගේ ජීවිතේ කතාව කිව්වා. එයා ලියලා තියෙනවා පොතක්. හැබැයි ඒක තියෙන්නේ සිංහල භාෂාවෙන්. නමුත් මට සිංහල වචනයක්වත් කියවන්න දන්නේ නෑ. නමුත් මට සතුටු වෙනවා මගේ පොත ජීවිතේ කතාව පොත සිංහල භාෂාවෙන් ලියවිලා තියෙන ගැන. ඒක අරන් ඕගොල්ලන් කියවලා බලන්න. ඒකේ තියෙනවා මගේ අත්දැකීම. ඒක ජනක මාල්පත් මහත්තයාට මං කිව්වා මං විශ්වාස කරනවා ඒක එයා ලියලා ඇති කියලා. ෆැන්ටසිය සහ යථාර්ථය අතර සැබෑ වෙනස. සිදුමුඛ ෆැන්ටසිය සහ ප්‍රශාන්තන්. ජනක මහල්පත් විසින් රචිත සිදුමුඛ ෆැන්ටසිය සහ ප්‍රශාන්තන් යන ග්‍රන්ථ ද්විත්වය ශ්‍රී ලංකාව පුරා පිහිටි සරසවි පොත්හල් ජාලය වෙතින් දැන් ඔබට ලබාගත හැක. එසේම ග්‍රන්ථ.lk සහ කේබුක් යන අන්තර්ජාල වෙබ් අඩවි ඔස්සේද ලොව පුරා සිටින පාඨක ඔබට ඔබගේ නිවසටම සිදුමක ෆැන්ටසිය සහ ප්‍රශාන්තන් ගෙන්වාගත හැක. සිදුමක ෆැන්ටසිය සහ ප්‍රශාන්තන්, ෆැන්ටසිය සහ යථාර්ථය අතර සැබෑ වෙනස..